ආයුබෝවන් හැමෝටම අද අපි අපේ අවධානය යොමු කරමු ඔයාලගේ 7 වෙනි පාඩම් ඒකකය පිළිබඳව. ඉතින් පාඩමට යන්න කලින් මම ඔයාලට මතක් කරනවා channel එක subscribe කරලා තියාගන්න. දිගටම මම ඔයාලට වැදගත් වෙන වීඩියෝස් තමයි දාන්නේ. එකක්වත් මගේ class promote කරන වීඩියෝස් මම දාන්නේ නැහැ. මම දානවා short විදිහට විතරයි ඒ වගේ දේවල් දාන්නේ. ඔයාලට වැදගත් වෙන වීඩියෝස් තමයි මම නිතරම මගේ channel එක ඔස්සේ ඔයාලට දැක බලා ගන්න සලස්වන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම පුතේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට තියෙන ගැටලු comment එකක් විදිහට දාන්න. විශේෂයෙන්ම මේ අද කරන පාඩම් ඒකකය 2026 A level exam එක ලියන දරුවන්ට ගොඩාක් වැදගත් වෙනවා. දැන්ම ඉඳලම ඔයාලා ලෑස්ති වෙන්න. මොකද ඔයාලට තව වැඩි කාලයක් නෑ, අවුරුද්දක්වත් නෑනේ 2026 A level exam එක තියන්න. ඒ නිසා දැන්ම ඉඳලා මහන්සි වෙලා පාඩම් කරන්න. ඔයාලගේ 7 වෙනි පාඩම් ඒකකය තමයි ශ්‍රී ලංකාවේ යටත් විජිත පරිවර්තනය. ශ්‍රී ලංකාවේ යටත් විජිත පරිවර්තනය. හරි, මේකදී කතා කරන්නේ පෘතුගීසි, ලන්දේසි, ඉංග්‍රීසීන්ගේ පැමිණීම තුලින් ලංකාවට අත්වෙච්ච දේශපාලන ප්‍රතිඵල මොනවද, ආර්ථික ප්‍රතිඵල මොනවද, සමාජීය ප්‍රතිඵල මොනවද කියලා තමයි පුතේ මේ පාඩම් ඒකකයේදී සාකච්ඡා කරන්න තියෙන්නේ. ඉතින් අපි ඒව ගැන කතා කරන්න කලින් පොඩ්ඩක් හඳුනගෙන ඉඳිමු. අධිරාජ්‍යවාදීන්ගේ කාලවකවානු පිළිබඳව. ඔයාලා දන්නවා ශ්‍රී ලංකාව කියන්නේ යටත් විජිතයක් විදිහට පැවති රාජ්‍යයක්. ඒක 1505 දී පෘතුගීසීන් යටත් කර ගන්නවා. හරිද? 1658 දී පුතේ ලන්දේසීන් අපේ රට යටත් කර ගන්නවා. අවසන් වශයෙන් 1796 දී ඉංග්‍රීසීන් අපේ රට යටත් කර ගන්නවා. මේ දෙගොල්ලොන්ටම පුළුවන් වුණේ රටේ මුහුදුබඩ ප්‍රදේශ අල්ලගන්න තමයි. හැබැයි 1796 දී ඉංග්‍රීසීන්ට හැකි වුණා පුතේ ලංකාව සම්පූර්ණයෙන්ම යටත් විජිතයක් බවට පත් කරගන්න එක. ඔයාලා මතක තියාගන්න. මම මේ ගැන වැඩි කතා කරන්න යන්නෙත් නෑ. ඔයාලට හිස්ටරි වලදී එහෙම මේ ගැන ඉගෙන ගන්න හම්බෙලා තියෙනවා. මේ මතකය ඔයාලට ඇති. ඒ මතකය ආවර්ජනය කරන්න මෙතනදී. ඉතින් මේ විදිහට විවිධ රාජ්‍යයන් යටත් විජිතයන් බවට පත් කරගෙන හිටිය රටවල් වලට විශේෂිත නමක් කියනවා. ඒ නම තමයි විජිතකාරක රාජ්‍යයන්. විජිතකාරක රාජ්‍යයන් කියලා පුතේ අපි ඒවට කියනවා. බ්‍රිතාන්‍ය, ප්‍රාන්සය වගේ රටවල් තමයි ඉතින් පුතේ විජිතකාරක රාජ්‍යයන්ට නිදසුන් වෙන්නේ. ඔයාලා සටහන් කරගන්න. ඔයාලට මම මේ පහසු වෙන්න තමයි මේ විදිහට white board එක use කරලා මේ විදිහට කරන්න පටන් ගත්තේ. මොකද ගොඩක් දරුවෝ ඉන්නවා මම උගන්වන වීඩියෝස් බලලා නෝට් හදලා මට මේවන අය ඉන්නවා. මම කලිනුත් කිව්වා මම ඉදිරියේදී ඒ වගේ කිහිපයක් ඔයාලට දැක බලා ගන්න සලස්සන්නම්. ඇත්තටම එහෙම ළමයි ඉන්නවා. මම පෝස්ට් එකක් හරහා හරි ඒ මට එන මැසේජ් ඔයාලට බලන්න සලස්සන්නම්. මේ මෙහෙම වීඩියෝස් බලලා නෝට් හදන දරුවෝ ඉන්නවා. ඔයාලා මේ වීඩියෝ එක බලන අතරේ සටහනක් ගොඩනගා ගන්න. මේවට මෙන්න මේ වගේ යටත් විජිත අල්ලගෙන හිටිය රටවල් වලට අපි කියනවා පුතේ විජිතකාරක රාජ්‍යයන් කියලා. හරි. දැන් අපි අපේ අවධානය යොමු කරමු මේ පිළිබඳ තවදුරටත්. ඔයාලා දන්නවද යටත් විජිත ගොඩනගා ගන්න පුළුවන් ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා. අපි ඒ දෙක මොකක්ද කියලා දැන් බලමු.
පුතේ මෙතනදී පළවෙනි ආකාරය තමයි නව දේශයක් සොයා ගැනීම හරහා යටත් විජිතයක් ගොඩනගා ගන්න පුළුවන්. නව දේශයක් හොයාගෙන තමන්ගේ රටේ ආධිපත්‍ය පතුරලා යටත් විජිතයක් බවට පත් කර ගන්න පුළුවන්. මම මේ ඔයාලට මතක තියාගන්න මේ විදිහට කෙටියෙන් ලියුවා. මේ විදිහට මතක තියාගන්න. ඒ වගේම තව ගිවිසුමක් යුද බලයකිනුත් පුතේ යටත් විජිතයක් ගොඩනගා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවද? ලංකාව යටත් විජිතයක් උනේ මෙන්න මේ දෙවන ආකාරයට. ඒකත් ඔයාලා සටහන් කරගන්න. ඉතින් පුතේ මේ පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසියෙන් නිකන් හිටියේ නෑ. විවිධ දේශපාලන ආර්ථික සමාජීය ප්‍රතිසංස්කරණ අපේ රටට හඳුන්වලා දුන්නා. හැබැයි ඒවා කිසිම හේතුවක් නැතුව එයාලා කරේ නෑ. ප්‍රධාන හේතු කිහිපයක් මුල් කරගෙන තමයි එයාලා ඒ විදිහට විවිධ ප්‍රතිසංස්කරණ හඳුන්වලා දුන්නේ. අපි බලමු පුතේ දැන් මේ හේතු මොනවද කියලා. එකක් තමයි ආරක්ෂක සහ පරිපාලන වියදම ඉහළ යාම. මම ඒකත් ලියන්නම්. මේවා සටහන් කරගන්න වීඩියෝ එක බලන අතරතුරේ. එකක් තමයි පුතේ ආරක්ෂක සහ පරිපාලන වියදම ඉහළ යාම. දෙවැනි හේතුව තමයි ජීවන රටා නොගැලපීම. ඒ කියන්නේ යාළගේ රටේ ජීවන රටායි අපේ රටේ ජීවන රටායි ගැලපුණේ නැහැ. මම මෙහෙම කෙටියෙන් ලියනවා. ඔයාලා මේ විදිහට මතක තියාගන්න. ඔයාලට මතක තියාගන්න ලේසි වෙන්න තමයි මම මෙහෙම ලියන්නේ. ඒ වගේම යටත් විජිත වලින් උපරිම ප්‍රයෝජන ලබා ගන්න. යටත් විජිත වලින් ගන්න පුළුවන් තරම් උපරිම ප්‍රයෝජන ලබා ගන්න තමයි එයාලා උත්සාහ කරේ. මම වම අත්හරිද මේ ඔයාලට ලියනකොට පේන්නේ නැතුවත් ඇති. ලියන විදිහට මෙන්න මේ හේතු ටික ඔයාලා මතක තියාගන්න. හරි. අපි දැන් කතා කරමු යටත් විජිතයක් වීම නිසා අපිට අත්වෙච්ච දේශපාලන ප්‍රතිඵල මොනවද, ආර්ථික ප්‍රතිඵල මොනවද, සමාජීය ප්‍රතිඵල මොනවද කියලා. මුලින්ම මම මගේ අවධානය යොමු කරනවා දේශපාලන ප්‍රතිඵල පිළිබඳව. දේශපාලන ප්‍රතිඵල නම් පුතේ ගොඩාක් තියෙනවා. අනිත් දෙකට වඩා මේවා මම ඔයාලට ලේසි විදියට කියලා දෙන්නම්. දේශපාලන ප්‍රතිඵල ගැන කතා කරද්දී පුතේ එක ප්‍රතිඵලයක් තමයි රාජකාරී ක්‍රමය අහෝසි කිරීම. මේක කරේ කෝල්බ්රුක් කැමරන් ආණ්ඩු ක්‍රමය මගින්. සතියකට නියමිත දින ගණනක් සේවය කරන්න වුණා මේ රාජකාරී ක්‍රමය තියෙද්දි. ඉතින් මේක අහෝසි කරා. ඒක එක දේශපාලන ප්‍රතිඵලයක්. මේ රාජකාරී ක්‍රමය අහෝසි කිරීම නිසා කුල භේදයක් නෛතිකව අහෝසි වුණා. ඒකත් මතක තියාගන්න. මම අර කෝල්බ්රුක් එකේ කෝල්බ්රුක් ආණ්ඩු ක්‍රමය ගැන කතා කරද්දි මේ ගැන කිව්වා. ඒ වීඩියෝ එක බලන්න පුතේ. මෙතන මම කෙටියෙන් තමයි මේ ප්‍රතිඵල ටික නම් සාකච්ඡා කරන්නේ. මොකද මම අද මේ පාඩමම ආවරණය කරන නිසා ඒ විදිහට තමයි කතා කරන්නේ. හරි. ඊළඟට පුතේ දෙවෙනි එක තමයි 1910 ක්‍රෝ මෙකලම් ආණ්ඩු ක්‍රමයෙන් සීමිත ඡන්ද බලය දුන්නා. ඒකත් අපිට ගන්න පුළුවන්. ඊට අමතරව පුතේ
විධායක කාරක සභා හඳුන්වා දීමත් දේශපාලන ප්‍රතිඵලයක්. ඊටත් අමතරව 1931 සර්ව ජන ඡන්ද බලය හඳුන්වා දීම තවත් දේශපාලන ප්‍රතිඵලයක්. මම මෙහෙම කෙටියෙන් ලියනවා. ඒ වගේම විවස්ථානුකූල පාලනයක් හඳුන්වලා දුන්නෙත් මේ අධිරාජ්‍යවාදීන්ගේ කාලවකවානුවේදී. ඊට කලින් විවස්ථාවකට අනුකූල පාලනයක් පුතේ ලංකාව තුල දැක ගන්න ලැබුණේ නැහැ. ඒකත් සුවිශේෂී වෙනවා. ඒ වගේම ලංකාවේ තිබිච්ච නීති ක්‍රමය සංශෝධනය වුණා. ඒකත් තවත් දේශපාලන ප්‍රතිඵලයක්. මෙන්න මේව තමයි පුතේ අපිට දේශපාලන ප්‍රතිඵල විදිහට හඳුන ගන්න පුළුවන්. මම අර දෙක නම් ලිව්වේ නැහැ. ඔයාලා එන්න එක සටහන් කරගන්න. ඊළඟට අපි කතා කරමු ආර්ථික ප්‍රතිඵල. ඉතින් ආර්ථික ප්‍රතිඵල ගැන කතා කරද්දී එකක් තමයි පුතේ ධනවාදී ආර්ථිකයක් ඇතිවීම. ඒ වගේම තව එකක් තමයි පුතේ මුදල් භාවිතය ජනප්‍රිය වීම. මොකද ඊට කලින් තිබ්බේ භාණ්ඩ හුවමාරු ක්‍රමයක්. එතකොට භාණ්ඩයක් දීලා තමයි තව භාණ්ඩයක් ලබා ගන්න. ඒ වෙනුවට මුදල් භාවිතය ජනප්‍රිය වුණා. ඒ වගේම බැංකු රක්ෂණ ආයතන ආරම්භ වුණා. ඒක තව ආර්ථික ප්‍රතිඵලයක්. ඒ වගේම පුතේ වාණිජ වතු වගා ව්‍යාප්ත වුණා. ඒ කියන්නේ තේ, පොල්, රබර් වගේ වාණිජ වතු වගා ව්‍යාප්ත වුණා. ඒ නිසා ලංකාවේ වී ගොවි තැනට හා හේන් ගොවි තැනට තිබූ තැන නැති වෙලා ගියා. ඒව ඔයාලා හිස්ටරි වලටත් ඉගෙන ගත්තනේ. ඒ නිසා මේව විස්තර කරන්න දෙයක් නැහැ. ඔයාලා ඒව දන්නවා. ඒ වගේම පුතේ දේශීය ධනපති පන්තියක් ඇති වුණා. ඒකත් ආර්ථික ප්‍රතිඵලයක් විදිහට අපිට හඳුන ගන්න පුළුවන්. ඊට අමතරව මුඩුබිම් පනත හඳුන්වලා දුන්නා. ඒ කියන්නේ වගා නොකරන ඉඩම් සහ තමන්ගේ අයිතිය ඔප්පු කරගන්න බැරි ඉඩම් රජයට පවරා ගැනීම තමයි පුතේ ඒ හරහා සිද්ධ වුණේ. ඒකට තමයි අපි කියන්නේ මුඩුබිම් පනත කියලා. ඉතින් මෙන්න මේව තමයි පුතේ ආර්ථික ප්‍රතිඵලවලට එන්නේ. අපි දැන් අවධානය යොමු කරමු සමාජීය ප්‍රතිඵලවලට. ඒක නම් පුතේ ලියන්නත් දෙයක් නෑ. හරිම ලේසි. එක සමාජීය ප්‍රතිඵලයක් තමයි පුතේ කුල ભેදය අහෝසි වුණා. ඒ නිසා පහළ කුලවල අයටත් හොඳ සමාජ තත්ත්වයක් ලැබුණා. ඒක එක සමාජීය ප්‍රතිඵලයක්. ඒ වගේම පුතේ ක්‍රිස්තියානි ආගම ව්‍යාප්ත වුණා. ඊට අමතරව ඉංග්‍රීසි භාෂාව ව්‍යාප්ත වුණා. ඉතින් මේ නිසා පුතේ දේශීය භාෂාවන්ට තිබිච්ච තැන අහිමි වෙලා ගියා. ඒක නම් එච්චර හොඳ දෙයක් නෙමෙයි. ඒ වගේම බටහිර සංස්කෘතිය මෙහි ව්‍යාප්ත වුණා. විශේෂයෙන්ම මත්පැන් පානය, ගවමස් කෑම මේ වගේ දේවලුත් පුතේ අපේ රටේ ඇති වුණා. ඒ වගේම විදේශීය වචන අපේ ශබ්දකෝෂයට එකතු වුණා. ඔයාලා දන්නවනේ ඔය හිස්ටරි වලට ඉගෙනගෙන. ඉන්දියාවේ වතු ද්‍රවිඩයන් ගෙන්වීම නිසා වතු කම්කරු ප්‍රශ්නයක් ඇති වුණා. ඒකත් තව සමාජීය ප්‍රතිඵලයක්. ඉතින් මෙන්න මේව තමයි පුතේ සමාජ ප්‍රතිඵලවලට එන්නේ. මම නැවත මතක් කරන්නම්. එකක් තමයි වතු කම්කරු ප්‍රශ්නය ඇතිවීම. ඊළඟට කුල ભેදය අහෝසි වීම නිසා පහළ කුලවල අයටත් හොඳ සමාජ තත්ත්වයක් ලැබුණා. ඒ වගේම පුතේ බටහිර සංස්කෘතිය ව්‍යාප්ත වුණා. ඒ වගේම ඉංග්‍රීසි අධ්‍යාපනය ව්‍යාප්ත වුණා. ක්‍රිස්තියානි ආගම ව්‍යාප්ත වුණා. මෙන්න මේ වගේ දේවල්
ප්‍රතිඵලවලට එනවා. මේවා එක්සෑම් එකට ප්‍රශ්නයක් ආවොත් ඔයාලා විස්තර කරලා ලියන්න. තව කරුණු එකතු කරන්න මම මේ කිව්ව දේවල් ඔයාලට තව විස්තර කරලා ලියන්න පුළුවන්. මම මෙතන සාරාංශයක් වශයෙන් තමයි ඔයාලට මේ පාඩමේදී කතා කරේ. 2026 A level exam එකටත් තව අවුරුද්දක්වත් නැහැ. ඒ නිසා කරුණු එකතු කරගෙන ඔයාලා සූදානම් වෙන්න. මේ පාඩමෙන් අනිවාර්යයෙන්ම ප්‍රශ්න අහනවනේ නිතර. ඉතින් 7 වෙනි පාඩම් ඒකකය මේ විදිහට අවසానයි. අපි ඊළඟ දවසෙත් මේ විදිහට තවත් පාඩම් ඒකකයක් සාකච්ඡා කරමු. ඒ වගේම ඔයාලට මතක් කරනවා හෙට දින මගේ channel එක ඔස්සේ ඔයාලට live video එකක් තියෙනවා. ඒක 3 වෙනි පාඩම් ඒකකයේ තමයි මම එතන සාකච්ඡා කරන්නේ. 2026 මගේ A level class එකේ live එකක් තමයි මම දෙන්නේ. ඔයාලා සියලු දෙනාටම ආරාධනා කරනවා මේ live video එක බලන්න එන්න කියලා. මොකක් හෝ දෙයක් ඔයාලට දැනගන්න පුළුවන් වෙයි. ඒ නිසා එන්න. පොලිටිකල් විෂයක් විදිහට කරන අය වගේම නොකරන අයත් මගේ channel එකේ videos බලනවා. ගිය සතියේ live video එකේදී පොලිටිකල් විෂයක් විදිහට නොකරන වැඩිහිටි අයත් channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා කියලා මට තේරුණා. එයාලා කමෙන්ට් උත් දැම්මා. පොලිටිකල් කරන නොකරන හැමෝම එන්න. ඔබට කුමක් හෝ දෙයක් ඉගෙන ගන්න පුළුවන් වේවි. මතක ඇතුව channel එක subscribe කරන්න. ඒ වගේම 2026 A level කරන දරුවන්ට 2027 A level කරන දරුවන්ට political science online classes වලට සම්බන්ධ වීමේ හැකියාවක් තියෙනවා. කැමති අය 0.72 28 46 718 කියන නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඔබගේ නම උසස් පෙළ කරන වර්ෂය සඳහන් කරලා. එතකොට මම ඔයාලව group වලට add කරන්නම්. ඒ වගේම ඔබට physical class වලට සම්බන්ධ වීමේ හැකියාවක් තියෙනවා 2026 2027. A level කරන දරුවන් කැමති නම් physical class එකට එන්නත් පුළුවන්. ඒක තියෙන්නේ දික්කුඹුර ඇක්මි ආයතනයේදී. දෙසැම්බර් මාසේ ඉඳලා අලුත් class පටන් ගන්නවා. ඒකට ඇවිල්ලා සම්බන්ධ වෙන්නත් පුළුවන්. එහෙනම් අදට සමුගෙන යනවා අපි තවත් වීඩියෝ එකකින් ආපහු හම්බෙමු. සුබ දවසක්.